අයිබෝන් මේ වීඩියෝ එකේදී මම ටිකක් වෙනස් මාතෘකාවක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා where am I එහෙම නැත්නම් මම කියන්නේ ඔයා මේ ෂෙයා මාකට් එකේ මේ නෙට්වර්ක් සර්කල් එකේ කොහෙද ඉන්නේ කියන එක right ඒක තමන්ම අයිඩෙන්ටිෆයි කරගන්න සහ මොකද්ද තමන් කරන්න යුත්තේ right මම කාරණා ටික පොඩ්ඩක් මම මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා මට හිතුණා ඒක හොඳයි කියලා මේ වෙලාවේ හරි ඊට කලින් කියන්න ඕන මං මේක දිගටම කරන I'll continue කිව්වේ ඒකයි මේ මං අන්තිම වීඩියෝ එකක් දැම්ම මං හිතන්නේ ගිය සැටර්ඩේ වගේ. ඉතින් ඒක මට ඇත්තටම ලොකු මේකක් තිබ්බේ නැහැ කරගෙන යන්න. හැබැයි ඒකේ තිබ්බ කමෙන්ට්ස් එක බලවම සෑහෙන මේ ගොඩාක් බෙනිෆිට් ගන්න කට්ටිය ඉන්නවා. right? ඒ කියන්නේ ජීවිතේට කවදාත් කමෙන්ට් එකක් දාපු නැති කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා මේක නවත්තන්න එපා කියන එක. ඉතින් ඒක නිකන් අර පොඩි ටොනික් එකක් වගේ වුණා මට. ඉතින් ඒක හරි මං කරගෙන යන්නම් කියන එක. ඉතින් මේක මට කිසි මොනිටරි මේම බෙනිෆිට් එකක් නැහැ. හරි ඉතින් මේක අර නිකන් හොබි එකට වගේ පටන් ගත්ත එකක්. ඒක පුළුවන් විදිහට කරගෙන යන්න. හරි. ඉතින් ටිකක් අර හිතුණක් අපරාධ නවත්තන එක කියලා. හරි. right ඊට පස්සේ මට තව ඉන්ෆෝමේෂන් දෙක තුනක් තියෙනවා ෂෙයා කරන්න. සමහර කට්ටිය දන්නවා මේ මගේ Twitter account එකක් තියෙනවා. කැමති කට්ටිය මේක follow කරන්න. මොකද පොඩි අප්ඩේට්ස් දාන්න ලේසි. මම මේක use කරන මොකද YouTube එකේ වීඩියෝ එකක් කරන්න සෑහෙන ටයිම් එකක් එෆර්ට් එකක් දාන්න ඕන. හැබැයි ෂෝට් අප්ඩේට්ස් දෙන්න පොඩි අයිඩියා ෂෙයා කරන්න. එහෙම නැත්නම් වෙනත් ඉන්වෙස්ටර්ස් ලගේ හරි මොනවා හරි ඒවා ඩිස්කස් කරන්න මේක use කරනවා. ඉතින් දැන්ට 1700 වගේ ඉන්න ෆලෝවර්ස්ලා කැමති කට්ටිය ඒක මේකට ජොයින් වෙන්න. හරි මේක හොඳ يعني කමියුනිටි එකක් ඉන්න. කමියුනිටි එකත් එක්ක ඔයගොල්ලෝ නොලෙජ් ෂෙයා කරගන්න පුළුවන්. අනිත් කාරණාව අලුත් කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න සීනියර් ඉන්වෙස්ටර්ස්ලා ලීඩර්ස්ලා එකතු වෙලා හදලා තියෙන අලුතෙන්ම ටෙලිග්‍රෑම් ගෲප් එක. ටෙලිග්‍රෑම් ඇප් එක යූස් කරලා ඒකේ දැනට මම හිතන්නේ 3000 විතර ඉන්නවා. කවුරුත් මේක දන්නේ නැත්නම් රයිට් දන්නේ නැත්නම් මේකේ මෙයා මිස්නිමල් පෙරත් කියලා තියෙන කරන්න ඕන විදිය මේ Twitter account එකක් හදාගෙන මේ කුලන්ති සිල්වා කියන එකනට වාගේ මේ ඩීටේල්ස් යවන්න වගේ first name last name මොකක් හරි වගේ මොබයිල් නම්බර් එකක් තියෙනවා Telegram group එකට right. ඉතින් ඒක කරන්න මේකේ සමහර ඩිස්කෂන්ස් යනවා. වැලිඩ් ගොඩක් හොඳ ඩිස්කෂන්ස් යනවා. මෙහෙමයි මෙහෙම දැන් මම මේවා කිව්වා කියලා මේක යන හැමදේම වගකීම් මට බාර ගන්න බෑ right. ඒක ඔයාලගේ වගකීමක් go through කරලා මොනවාද හොඳ මොනවාද වැලිඩ් තමන් ඕන් ඩිසිෂන් එකක් ගන්න. හරි හැබැයි ඉන්ෆෝමේෂන් ෂෙයා වෙනවා. ඉන්ඩස්ට්‍රි එකේ සීනියර්ස්ලා ගොඩාක් ඉන්න මිස්ටර් හර්ෂපල ඇන්ඩ්‍රු මිස්ටර් නිමල් පෙරේරා එතකොට මිස්ටර් ඉම්තියාස් බුහර්දීන් ප්‍රියංග එතකොට ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් එක්ස්පීරියන්ස් කට්ටිය ඉන්නවා right. ඉතින් ඒක ඔයගොල්ලෝ දන්නේ නැත්නම් මේ Telegram group එක මේකට join වෙන්න. හරි. right. දැන් අද topic එකට පොඩ්ඩක් යමු. මෙහෙමයි දැන් මේක මම මේ circles හතරක් මම ඇඳලා තියෙනවා right. දැන් මේකේ මේ මැදම circle එක මම කියන්නේ inner circle right. close to top ranks. දැන් ඔයා මේ circles වල කොහෙද ඉන්නේ කියන මේක එළිය circle එක outer circle friends of inner circle. ඊට පස්සේ ඉන්න information receivers. එළියම ඉන්න complete strangers කියලා. දැන් inner circle මේ yellow එක කියන්නේ මොකද්ද? දැන් මොකක් හරි company එක හරි public වෙන්න පුළුවන් හරි private වෙන්න පුළුවන්. ඔයා top rank එක්කෙනෙක් right. ඔයා top rank ඔයා MD වඳුරනවා නැත්නම් chairman හරි එහෙම නැත්නම් CEO ඒත් නැත්නම් අඩුම ගානේ senior manager කෙනෙක් right. ඔයාගේ හොඳම යාළුවෙක් right. ඉතින් එතකොට ඔයාට brokering firm එක CEO ට හරි top level එකට access තියෙනවා right. media persons වලට access තියෙනවා. මේ top level එකේ inner circle එක ඔයා part of right. දැන් මේ part of inner circle වුණාම තියෙන benefit මොනවද? ඉතින් information ගන්න පුළුවන් right. දැන් public listed company එක ඉතින් ඒක regulations තියෙනවා. ඉතින් price sensitive දෙන්න බෑ right. compliance issues තියෙනවා. ඉතින් හුඟක් ඒවා එහෙම adhere වෙනවා. ඉතින් සමහර ලාවට ඉතින් දැන් හිතන්නකෝ ඔය කොච්චර කිව්වත් right publicly කියන්නේ නැතෝ ඔයා දැන් මං හිතන්නේ මම මොකක් හරි එක MD නා right. මගේ හොඳම යාළුවෙක් ඇවිල්ලා ඇහුවොත් එහෙම මේ
මචං කොහොමද කම්පැනි එක හොඳට යනවා අපි හොඳට සේල්ස් තියෙනවා ග්‍රෝ වෙනවා මේ වගේ ප්ලෑන්ස් ටිකක් තියෙනවා ප්‍රයිස් සෙන්සිටිව් නෑ හැබැයි අපි අඩු ගන්න විෂන් එක හරි වට දැනගන්න පුළුවන් right ඒක නිකන් පොඩි ඩ්‍රින්ක් එකක් දාන වෙලාවට හරි ජිම් එකේදී හරි ඒක තමයි ඉන්නර් සර්කල් කියන්නේ කනෙක්ටඩ් රයිට් ඒ ලෙවල් එකේ ඉන්න අයට සෑහෙන ඇඩ්වාන්ටේජ් තියෙනවා ඒක කොයි මාකට් එකේ කෝකත් එකයි රයිට් තේරුණාද ඉතින් ඒක ඉන්නර් සර්කල් එක ඉන්නර් සර්කල් එකෙන් එළියේ ඉන්නවා මේ අවුටර් සර්කල් ෆ්‍රෙන්ඩ්ස් ඔෆ් ඉන්නර් සර්කල් අර ඉන්නර් සර්කල් එකේ කට්ටිය එතන ඉන්න අයගේ යාළුවෝ රයිට් ඒතර ඒගොල්ලොන්ට එන්නේ සෙකන්ඩ් හෑන්ඩ් ඉන්ෆර්මේෂන් එක රයිට් ෆස්ට් ඉන්ෆර්මේෂන් එක ගිහිල්ලා ඒ රිලේටඩ් ඩීටේල්ස් කියන්නේ ඇක්ෂන්ස් අරගෙන ඊට පස්සේ එනවා අර ෆ්‍රෙන්ඩ්ස් ඔෆ් ඉන්නර් සර්කල් කියන එක. ඉතින් මේකත් හරි පවර්ෆුල්. ඉතින් මොකද ඉක්මනට කියන්නේ ෆස්ට් හෑන්ඩ් ඉන්ෆර්මේෂන් එකේ ඊළඟ ලෙවල් එක තමයි මේක. හරි. ඉතින් හුඟක් කට්ටියට අර ඉන්නර් සර්කල් යන්න බෑ. ඉන්නර් සර්කල් එකෙන් එළියට ඉන්න පුළුවන්. හරි. දැන් මේ සර්කල් කම්පැනිෙන් කම්පැනි වෙනස් වෙනවා. තේරුණාද? දැන් හේලිස් ගෲප් එකේ ඉන්න සර්කල් ඉන්න කට්ටිය වෙනයි අපි LMF right ලංකා මිල්ක් ෆුඩ් එකේ ඉන්න සර්කල් වෙනයි LOLC එකේ ඉන්න සර්කල් එක සම්පූර්ණ වෙනස් right එහෙම නැත්නම් මොකක්ද අපි ඔය තියෙන රාජය මේක මේ LHL right ඉතින් ඒකේ ඉන්න සර්කල් ඒ ගෲප් එක වෙනස් තේරුණාද ඉතින් කම්පැනිට මේ සර්කල්ස් වෙනස් right එතකොට ඒවට ඇක්සස් තියෙන කට්ටිය වෙනස් ඊට පස්සේ ඉන්න ඉන්ෆර්මේෂන් රිසීවර්ස් right දැන් හුඟක් කට්ටිය අපි Facebook හරි Telegram group වල හරි එක එක තැන්වල ඉන්න කට්ටිය ඉන්ෆර්මේෂන් රිසීවර්ස් ලා. ඒ කියන්නේ ඉන්ෆර්මේෂන් එනටක් ගාලා. right ඒගොල්ලන්ට අයිඩියා එකක් තියෙනවා. ඒගොල්ලෝ knowledge එක තියෙන කට්ටිය. මේ ඉන්ෆර්මේෂන් රිසීවර්ස් ලා කියන්නේ knowledge එක තියෙන කට්ටිය ගොඩක් අයිඩියා එකක් තියෙන මොකද්ද වෙන්නේ මාකට් එක කොහොමද යන්නේ අඩුම ගන්න chart එකක් කියව ගන්න පුළුවන් financial reports ගන්න පුළුවන්. එතනින් එහාට කියන්නේ ඉන්ෆර්මේෂන් කලෙක්ට් කරගන්න කට ඉන්ෆර්මේෂන් රිසීවර්ස්. හරි. දැන් ඔය සමහර ඉන්ෆර්මේෂන් එනවා. හරි. ඒ ඉන්ෆර්මේෂන් එක සමහරලාට එන්නේ මේ ඉන්නර් සර්කල් එකේ ඉඳන්. හරි. ඔයා දැන් මම කියන්නේ ඕන මාකට් එකක එහෙම වෙන්න පුළුවන් තේරුණාද? ඒ කියන්නේ මම මේව දැන් මට කවුරු හරි ඔයා ප්‍රූව් කරන්න එහෙම නෙමෙයි කියන්න බෑ. නමුත් එහෙම අපි ලොජිකලි හිතන්නේ එහෙම වෙන්න පුළුවන්. හරි. මොකක් හරි chart එකක් හරි මොකක් හරි එන්නේ එක්ක ඉන්නර් සර්කල් එකේ ඉඳන් හරි එක්ක මේ අවුටර් සර්කල් එකේ ඉඳන් හරි. right ඒතකොට ඒගොල්ලෝ ඇක්ෂන් එක අරගෙන ඊළඟ ස්ටෙප් එකට යන්නේ ඉන්ෆර්මේෂන් ඉන්ෆර්මේෂන් රිසීවර්ස්ට එනවා. තේරුණා? ඉතින් මේකේ තමයි ගොඩක් කට්ටිය ඉන්නේ. right අපි ඉන්ෆර්මේෂන් බලන්නේ හොයන්නේ ඉන්ෆර්මේෂන් රිසීවර්ස්. ඊට පස්සේ ඉන්න කම්ප්ලීට් ස්ට්‍රේන්ජර්ස්. එළියෙම ඉන්නේ. වෙන්නේ මොකද්ද කියලා මෙලෝ අයිඩියා එකක් නැහැ. හරි ඔක්කොම බ්‍රෝක් එකෙන් අහන්න නැත්නම් මොකක් හරි chat එකක් දාලා අහනවා මේක උඩට යයිද මේකේ යයිද මේකේ ටාගට් ප්‍රයිස් එක කීයද කිසිම අයිඩියා එකක් නැහැ වෙන්නේ මොකද්ද කියලා. ඒකට කම්ප්ලීට් ස්ට්‍රේන්ජර්ස්ලා. හරි සමහරලාට කියන්නේ මාකට් එක ගැන අයිඩියා එකක් උන්නේ එක්ක සල්ලි ගෙනල්ලා අපි තියෙන එක්ක බ්‍රෝකර්ත් එක්ක කතා කරලා ඒගොල්ලොන්ට බාර දීලා යනවා. අන්තිමට තේරුණාද? බේසික් ෆයිනෑන්ෂල් කියව ගන්න බෑ. හරි මේගොල්ලෝ කම්ප්ලීට් ස්ට්‍රේන්ජර්ස්ලා. හරි දැන් ඔයා හිතන්න ඔයා කොහෙද මෙතන ඉන්නේ කියන එක. මේ කම්ප්ලීට් ස්ට්‍රේන්ජර්ස්ලා කියන්නේ මුළු ඉන්ඩස්ට්‍රි එකම කියන්නේ කම්පැනි හැම එකටම කම්ප්ලීට් රයිට්. කම්පැනි 200 ගණන් ලිස්ටර්ස් කම්ප්ලීට් ස්ට්‍රේන්ජර්ස්ලා කියන්නේ ඒගොල්ලන්ට අයිඩියා එකකුත් නැහැ. හුඟක් වෙලාවට රයිට් සමහරවිට පොන්ටි තියෙන්න පුළුවන් රයිට්. ඉන්ෆර්මේෂන් රිසීවර්ස්ත් එහෙමයි. රයිට් ඒගොල්ලන්ට යම් ප්‍රමාණයක් තියෙනවා. දැන් ඔයා හිතාගෙන තමන් කොතනද ඉන්නේ කියලා. හරි හිතාගත්තට පස්සේ බලන්න මොකද්ද කරන්න ඕන කියන එක. right what should I do not be a complete stranger කෙනෙක් නම් වෙන්න එපා. පුළුවන් තරම් ඒක මම හැමදාම කියනවා. අරගෙන අඩුම ගන්න ඉන්ෆර්මේෂන් රිසීවර් කියන ලෙවල් එකට යන්න. හරි ඒ ඇවිල්ලා ඉතින් ඔයාට එනවනේ එතකොට මේක වැඩි මොකක්ද යන්නේ අයිඩියා එකක් තියෙනවා right ඒ මොන දැනුම තිබ්බා සමහරලාට එනවා I don't know what is going on කියලා right සමහර උඩට යන්නේ ඇයි කියන එක තේරෙන්නේ සමහර පල්ලෙහාට එන්නේ ඇයි කියන එක තේරෙන්නේ නැහැ මොකද්ද රීසන් එක ඇයි මේක උඩට යන්නේ දැන් හැමෝම එහෙම අහනවනේ the information receivers මේව chat කර අහනවනේ ඇයි මේක උඩට යන්නේ ඉතින් එහෙම වෙලාවට හොඳම වැඩේ තේරුම් ගන්න බැයි නම් stay away ඒක පැත්තකට වෙලා ඉන්න right මොකද මේ මාකට් එකේ ඕන තරම් opportunities තියෙනවා
හරි ඔයාට අපිට හැම මූවමන්ට් එකම කැච් කරන්න බෑ. මේ මාකට් එක දවසක ෂෙයාර්ස් කීයක් උඩ යනවා. ඔය ඔක්කොම අල්ලන්න බෑ. හරි. එකයි දෙකයි තමයි ඔයගොල්ලෝ වින් කරන්න පුළුවන්. මම නම් කියන්නේ වෙන දේ තේරෙන්නේ නැත්තම් right ඕකට අතපුච්ච ගන්නට වඩා හොඳයි පැත්තවල එන එක. වෙන දේ වෙන්න තේරුම් ගන්නයි කියන්නේ එක්ක ෆන්ඩමෙන්ටල් තේරෙන්නේ නැහැ. ටෙක්නිකලි හොයා ගන්නත් බෑ. right? ඉතින් හොඳම වෙලේ පැත්තවල ඉන්න එක ඒ ට්‍රේඩ්ස් කරන්න නැතුව. තව වෙලාවක් තියෙන හරි මට තේරෙනවා මේක හරිද මම මේක බයි කරන්න ඕනද මම සෙල් කරන්න ඕනද මට මේක යම් අවබෝධයක් තියෙනවා මේ කම්පැනි එක හොඳයි බයි කරන්න පුළුවන් එතකොට බලන්න ඉතින් රිලයබල් සෝස් එක වෙරිෆයි කරන්න දැන් හුඟක් කට්ටිය දැන් මට හරි චැට් එකක් දාලා අහන්නේ මේක ගන්න හොඳයිද මොකක් හරි කියන්නේ ඒගොල්ලෝ මොකක් හරි ස්ටඩි එකක් කරපු කට්ටියනේ ඔයාගේ ඔපීනියන් එක මොකක්ද කියලා අහනවා එතකොට මම දන්න විදිහට කියනවා ඉතින් ඒ වගේ වෙන රිසෝසස් තියෙනවානේ ඒගොල්ලොත් එක චෙක් කරන්න එතකොට බලන්න ඉගෙන ගොඩක් චෙක් කරන්න නැතුව රිලයබල් රිසෝස් 4-5ක් එක චෙක් කරන්න රයිට් එතනින් අයිඩියක් ගන්න මේක දැන් ගන්න හොඳයිද පස්සේ ගන්න හොඳයිද නැත්නම් සම්පූර්ණයෙන්ම සෙල් කරන්න ඕනද කියන එක හරි මෙහෙම කළා ටික ඩිවලොප් වෙලා මේක ටිකක් වුණාම පුළුවන් තරම් මේ බී පවර්ෆුල් වෙන්න බලන්න පවර්ෆුල් රිසෝස් එකක් වෙන්න බලන්න හරි පුළුවන් නම් හයි net worth ඉන්වෙස්ටර් කෙනෙක් නැත්නම් ඉන්ෆර්මේෂන් තියෙන හොඳ රිසෝස් එකක් වෙන්න බලන්න ඔයා ඇසෙස් එකක් වෙන්න බලන්න ඇසෙස් එකක් වුණාම අර ඉනර් සර්කල් එකට ඒගොල්ලෝ කතා කරලා ගන්නවා. ඉනර් සර්කල් නැති වුණොත් අඩුම ගානේ අර එළියේ ඉන්න අවුටර් සර්කල් එකටත් ඔයාලට ලේසියෙන්ම යන්න පුළුවන්. තේරුණාද? ඉතින් එතනට යන්න බලන්න. එතනට ගියපුවාම එතන එතනට ඉඳන් වැඩේ කරන්න ලේසි. එතකොට ඉතින් මේක කරන්න පුළුවන් වැඩේ. right? ඉතින් බලන්න ඔයා කොහෙද ඉන්නේ කියන එක. ඒ කොහෙද ඉන්නේ කියන එකත් එක්ක බලන්න ඊළඟ ස්ටෙප් එකට යන්න. හරි? මට ඕක කියන්න උනා මොකද මේ යන මේ දවස්වල යන ට්‍රේඩ්ස් ඉන්න සමහර කට්ටියට අයිඩියා නැහැ මොකද්ද වෙන්නේ යන්නේ කියන එක. හරි. හැමදාම වීඩියෝ කර කියලා දෙන්නත් බෑ. Taman දැනගන්න ඉගෙන ගන්න. පුළුවන් කට්ටිය ට්‍රේඩ් කරගන්න. right. මුලින්ම කට්ටිය ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් ගන්න. ඉතින් මමත් එහෙමෙන් ට්‍රේඩ් කරනවා. මොකද තේරෙන්නේ නැත්තම් හොඳම වැඩි සල්ලි ටික පරිස්සම් කරලා පැත්ත වෙලා ඉන්න. හරි. බොහොම ස්තුතියි.